ශ්‍රී ලංකා ටෙලිකොම් සහ මොබිටෙල් සේවා එක්තැන්ව SLT මොබිටෙල් ලෙසින් අලුත් ගමනක SLT මොබිටෙල් එකම එක සබැඳියාව. නව සන්ලයිට් සකුරා දැන් දික්කල් පවතින සකුරා මල් සුවඳින්. අද 2021 ජනවාරි 9 සෙනසුරාදා සෙරස්තල කොවිඩ් මර්ධනය සඳහා කඩිනමින් විදෙස් එන්නතක් ගෙන්වන බව ජනපති කියයි. සියලුම අයට මේ එන්නත ලබා දෙන්නට ක්‍රියාදාමය අපි දැනටමත් යොදලා තියෙනවා. දයාසිරිගේ පෞද්ගලික ලේකම්ටත් කොවිඩ් පළමු පෙළ ආශ්‍රිතයන් 100ක් නිරෝධායනයට. ළමා නිවාසයේ දූෂණ ගැන උකුස්සාගේ අනාවරණයෙන් පැය 24කටත් පෙර බලධාරීන්ගේ අවධානය වගකිව යුත්තෝ නිරුත්තර වේ. මේ පොඩි සෙල්ලමක් කියලා. එච්චරයි. අද තවත් ජාවාරමක හෙළිදරව්වක්. එයාලා පිළිච්චකම් ගන්න කැමති. එහෙම තමයි එයාලා බලාපොරොත්තු වෙන්නේ. මූල්‍ය වංචා චෝදනා එල්ල වූ ETI හිටපු අධ්‍යක්ෂ මණ්ඩල සමාජිකයන් එළඹෙන 12 වනදා තෙක් රිමාන්ඩ්. පාස්කු ප්‍රහාරකයන්ට සහයදීමේ චෝදනා මත මෙරට තිදෙනෙකුට අමරිකානු අධිකරණයකින් නඩු. සැකකරුවන්ට IS සමඳතා ඇතැයි හෙළිවේ. ඇල්කොහොල් අඩංගු හෑන්ඩ් සැනිටයිසර් භාවිත කරන්න. ලෙඩ රෝග ඇති කරන විෂ බීජවලට එරෙහිව සටන් කරන්න. හඳුන්වා දීමේ මිල රුපියල් 350යි. From Ada Derana, this is Ada Derana, Late Night Prime. Live from Studio 24 in Colombo. ආයිබෝවන් ඔබ අදත් එක්වන්නේ අද දෙරණ රාත්‍රී 10 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයත් සමග. ETI සහ ස්වර්ණමල් ආයතනවල හිටපු අධ්‍යක්ෂකවරුන් සිව් දෙනා එළපන 12 වෙනිදා දක්වා රක්ෂිත බන්ධනාගාර ගත කිරීමට අලුත්කඩේ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණය අද නියම කළා. ඒ ETI ෆිනෑන්ස් ලිමිටඩ් ආයතනය තුළ සිදු වූ මූල්‍ය අක්‍රමිකතා සම්බන්ධයෙන් ඔවුන් සිව් දෙනා අත්අඩංගුවටගෙන අද අධිකරණය හමුවට ඉදිරිපත් කළ අවස්ථාවේදී. The big story. ETI ෆිනෑන්ස් ලිමිටඩ් ආයතනයේ හිටපු අධ්‍යක්ෂවරුන් වන ජීවක එදිරිසිංහ, අංජලි එදිරිසිංහ, අසංක එදිරිසිංහ, නාලක එදිරිසිංහ යන අය අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් ඊයේ යලි අත්අඩංගුවට ගනු ලැබීමෙන් අනතුරුව අද අලුත්කඩේ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කළා. ETI තැන්පතුකරුවන් අද අධිකරණය ඉදිරිපිට නිහඬ විරෝධතාවයකද නිරත වුණා. එහිදී පැමිණිලි වෙනුවෙන් පෙනී සිටි රජයේ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් හරිප්‍රියා ජයසුන්දර මහත්මිය අධිකරණයට කරුණු දක්වමින් කියා සිටියේ අදාළ ආයතනවල සිදු වී යයි පැවසෙන මූල්‍ය අක්‍රමිකතා පිළිබඳ සොයා බැලීමට පත් කළ ජනාධිපති කොමිසමේ වාර්තාව තුළ එම ආයතනව අධ්‍යක්ෂවරුන් දණ්ඩ නීති සංග්‍රහයේ වංචා කිරීම, සාපරාධී සාවද්‍ය පරිහරණය, සාපරාධී විශ්වාසය කඩ කිරීම සහ මුදල් විශුද්ධිකරණය යන වැරදි සිදු කර ඇති බව අනාවරණ වී ඇති බවයි. එසේම ETI ෆිනෑන්ස් ලිමිටඩ් ආයතනය 2011 වර්ෂයට පෙර සිටම තැන්පතුකරුවන්ගේ මුදල් වලින් මහ බැංකු නියාමනයන්ට හසු නොවන හෙළි නොකළ ගිණුම් පවත්වාගෙන යමින් කළුසල් ලිපීමක් සිදු කර ඇති බව ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල්වරිය අධිකරණය හමුවේ සඳහන් කළා. මෙහිදී අතිරේක මහේස්ත්‍රාත්වරයා විමසා සිටියේ එම අවස්ථාවේදී මහ බැංකුව එම ආයතනය විසින් මුදල් තැන්පතු බාර ගැනීම අවහිර කර නොමැත්තේ මන්ද යන්නයි. එයට පිළිතුරු දුන් රජයේ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල්වරිය කියා සිටියේ ඒ වන විටත් විශාල තැන්පතුකරුවන් ප්‍රමාණයක් මෙම ආයතනය තුළ මුදල් තැන්පත් කර තිබූ බැවින්ද ඔවුන් සියලු දෙනාගේ වගකීම මහ බැංකුවට බාර ගැනීමට නොහැකි බැවින්ද ප්‍රතිව්‍යුහගත සැලැස්මකට අනුව මහ බැංකු නියාමනය යටතේ එම ආයතනය පවත්වාගෙන යන ලෙස මහ බැංකුව උපදෙස් දී ඇති බවයි. කෙසේ වෙතත් ඉන් අනතුරුවද තැන්පතු බාර ගැනීම සම්බන්ධයෙන් මහ බැංකුව දැමූ සීමා ඉතා සූක්ෂම ලෙස කඩ කළ මෙම ආයතනය දෙගෙන් දිගටම තැන්පතු මුදල් බාර ගනිමින් විශාල වංචාවක් සිදු කර ඇති බව ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල්වරිය වැඩිදුරටත් පැවසුවා. මෙහිදී සියලු පාර්ශ්වවල කරුණු දැක්වීම සලකා බැලූ අතිරේක මහේස්ත්‍රාත්වරයා ETI ආයතනයේ හිටපු අධ්‍යක්ෂවරුන් වන ජීවක එදිරිසිංහ, නාලක එදිරිසිංහ, දීපා එදිරිසිංහ සහ අසංජය එදිරිසිංහ යන සැකකරුවන් ජනවාරි මාස 12 වන දින දක්වා රක්ෂිත බන්ධනාගාරගත කිරීමට නියෝග කළා. කොවිඩ් මර්ධනය සඳහා විදේශයක නිෂ්පාදිත එන්නතක් මෙරටට කඩිනමින් ගෙන්වීමට කටයුතු කරන බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. ජනාධිපතිවරයා මේ බව කියා සිටියේ ගම සමග පිළිසඳර වැඩසටහනට අද එක්වෙමින්. වැඩිදුරටත් අදහස් පළ කරමින් ජනාධිපතිවරයා එහිදී කියා සිටියේ
පෙර පැවති ආණ්ඩුවෙන් දේශපාලන පලිගැනීම් සිදු කරමින් සිටීම නොව ජනතා අපේක්ෂා වෙනුවෙන් කාලය වැය කිරීම තම උවමනාව බවයි. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්වෙන ගම සමග පිළිසඳර පස්වන අදියර අද ක්‍රියාත්මක කෙරුණේ අම්පාර උහන ප්‍රාදේශීය ලේකම් කොට්ටාශයේ ලාහුකල ප්‍රාථමික විදුහලේදී. පැවති දැඩි වර්ෂපතනයේ මැද සාර්ථකව වැඩසටහන පැවැත්වුණේ සෞඛ්‍ය උපදෙස්ද අනුගමනය කරමින්. ඊට ප්‍රදේශයේ මහජන නියෝජිතයින් සහ රාජ්‍ය නිලධාරීන්ද එක් වුණා. ජනපතිවරයා පළමුව පැමිණි සිරි ජනතාව ඇමතුවා. රජයේ හැටියට මේ සංවර්ධනය ස්ථිරසාර සංවර්ධනයක් බවට පෙරලන්න තමයි මේ ගමින් ගමට ගිහිල්ලා නිලධාරීනුත් ගෙනහිල්ලා පහසුකම් ග්‍රාමීය ජනතාවට ලබා දෙන්න ක්‍රියා කරන්න. මේ කොවිඩ් වසංගතය නිසා අපි දන්නවා අද අපි හැමෝම මේ මාස්ක් එකක් දාගෙන මේ වගේ රැස්වීම් පවත්වන්නට විශාල අභියෝගයක් වෙලා තිබෙනවා. අපි මුලින් ආපු වෛරසය පාලනය කරගත්තා දක්ෂ ලෙස. නමුත් දෙවනවර ආපු වෛරසය ඉතා ඉක්මනින් බෝ වෙන නිසා මේක ජනතාවක් හැටියටත් තේරුම් අරගෙන ප්‍රවේශම් වෙන්නට ඕන. එන්නත් මේ වෙනකොටත් මම ඉන්දියාවේ අගමැතිතුමාට පුද්ගලිකවම ලිපියක් ලිව්වා. චීනයේ ජනාධිපතිතුමාට පුද්ගලිකවම ලිපියක් ලිව්වා. ඉක්මනින්ම ඒගොල්ලෝ සූදානම් වෙච්ච විගසම අපිට මේ එන්නත ලබා දෙන්නට කියලා ලෝක සෞඛ්‍ය සංවිධානයනුත් ඉන්දියාවෙනුත් චීනෙනුත් යම් කොටසක් අපිට නොමිලේ ලබා දෙයි. ඉතුරු කොටස අපි මිලදී ගන්නවා. විශාල ජයග්‍රහණයක් අපිට ලබා දුන්නේ අර තිබිනු ක්‍රමවේදය වෙනස් කළා ජනතාවගේ අවශ්‍යතාවයන් බලාගෙන ක්‍රියා කරන රජයක් රටක් ඇති කරන්න. දේශපාලන ක්‍රමේ පවා වෙනස් කරන්න. ඒකින්ද තමයි මම ඔය බලයට පත් වුණාට පස්සේ ගිය පාරාගේ දේශපාලන පලිගැනීම් ඒක නීතියෙන් වැරදි වැඩ කරා නම් ඒක නීතියෙන් ඒගොල්ලෝ කරගෙන යයි. නමුත් අනවශ්‍ය ලෙස බලපෑම් කළා දේශපාලනය මුල් කරගෙන වැඩ කරන්න මං සූදානම් නැහැ. හැබැයි ඉතින් එහෙම කරනකොටත් අවාසනාවකට වගේ දැන් විරුද්ධ පක්ෂයත් හඳුරන්නේ ඒක තේරුම් අරගෙන නැහැ. ඒ ඇත් ඒ අර පාදඩ දේශපාලනේ තාමත් කරනවා. දැන් පාර්ලිමේන්තුවේ දැක්කනේ පහුගිය දවස්වල අර හරීන්ද්‍ර කවුද හරීන් ෆඩෑන් කියලා මන්ත්‍රීවරයෙක් කතා කරපු විලාසය ඒක නෙමෙයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් නන්දසේන කියලා මම නන්දසේන ගෝඨාභය හොඳ නම් ඒවා. එහෙම හැබැයි ඉතින් නන්දසේන ගෝඨාභයගේ චරිත දෙකක් තියෙනවා. දැන් තාමත් සමහර වෙලාවට හාමුදුරුවෝ මට කියනවා අපිට ඕන ජනාධිපති ගෝඨාභය නෙමෙයි අර ආරක්ෂක ලේකම් ගෝඨාභය තමයි ඕන. ටිකක් සැරෙන් ඉන්න ඕන කියලා. ඒකත් කරන්න පුළුවන්. ඉතින් ඒ જાතියෙන් එනවා නම් මට ඒ જાතියෙන් කරන්නත් පුළුවන්. දැක්කනේ මට අර බෝම්බයක් ගහලා ආරක්ෂක ලේකම් හැටියට පිත්තල හන්දියේදී බෝම්බයක් දාලා ප්‍රභාකරන් වැඩ පටන් ගත්තා. හැබැයි ඉතින් මමත් ඒක ඉවර කරේ අන්තිමට අර බල්ලෙක් වගේ හතර ගාතේ දාලා නන්දි කඩාල් කලපුවේ උස්සගෙන ආවා. ඒ තත්ත්වයට ගේන්නත් පුළුවන්. ඉතින් ඕන දෙයකට සූදානම් පුළුවන් චරිතයක්. දේශපාලනය කරන්න පුළුවන්. විපක්ෂයත් දේශපාලනය කරන්න ඕන. හැබැයි මේ ජනතාව බලාපොරොත්තු වෙන සාධාරණ ඒ දේශපාලනය ඕන කරන්න. ජනතා ගැටලු විමසීම සහ ඒවාට විසඳුම් ලබා දීම ඉන් පසු වැරමුණා. සින්නකර ඔප්පු තිබෙනවා. ඉතින් මේවා වනජීවි දෙපාර්තමේන්තුවෙන් මේ පහවුණු අවුරුදු දෙක තුනකදී එක බින් ඇඟලක් වගා කරන්න දෙන්න බෑ තහනම්. එක ගොවියෙකුට පහර දුන්නා අතිගරු ජනාධිපතිතුමනි. පහර දීපු එකනත් අද ඉන්නවා මෙතන. ඒ වගේම වන රක්ෂණ දෙපාර්තමේන්තුවෙන් ගොවි බින් සොය මෙහෙම මායින් දාලා තියෙන්නේ. පැත්තකට යන්න එපා කියනවා එක ගොවියෙකුට නඩුත් දැම්මා. නිලධාරීන්ට අපි පැහැදිලිව ප්‍රතිපත්තියක් වශයෙන් අපි කිව්වා මේ ඉඩම් වගා කරපු අයට නිදහස් කරන්න කියලා. ඉතින් ඔය අය කිසිම බියක් නැතුව ඒවා වගා කරන්න. අනුරාධපුර ප්‍රදේශයේ ලබා නිවාසයක සිදුවන අක්‍රමිකතා පිළිබඳ අදතරන උකුස්සා ඊයේ සිදු කළ අනාවරණයෙන් පැය 24ක් යාමටත් මත්තෙන් ඊට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ අවධානය යොමුව තිබෙනවා. යනුව අද විශේෂ රාජ්‍ය අමාත්‍ය පියල් නිශාන්ත සහ උතුරු මැද පළාත් ආණ්ඩුකාර මහිපාල හේරත් යන මහතුරුන් විසින් මේ පිළිබඳ සොයා බැලීමට පරීක්ෂණ කමිටු දෙකක් පිටවුවා. මේ අතර අදත් උකුස්සාත් තවත් අනාවරණයක් කරන්නට සූදානම්. ඒ උතුරු මැද පළාත් පරිවාස සහ ළමාරක්ෂණ සේවා දෙපාර්තමේන්තුවේ ඉහළ නිලධාරියෙකු නීති රීති අමුවේ උල්ලංඝනය කරමින් දරුවෙකු වෙනත් පාර්ශ්වයකට ලබා දීමට උපදෙස් දෙන ආකාරය පිළිබඳවයි.
අනුරාධපුර නගරයේ පිහිටුවා ඇති උතුරු මැද පළාත් පරිවාස හා ළමාරක්ෂක සේවා දෙපාර්තමේන්තුව යටතේ පාලනය වන අවන්ති දේවී කාන්තා ළමා නිවාසයේ දැරියන්ට ලබා දෙන ආහාර වේල පිළිබඳව උකුස්සා ඊයේ රට හමුවේ අනාවරණ කළා. කෙසේ වෙතත් එම චෝදනා ප්‍රතික්ෂේප කළ උතුරු මැද පළාත් පරිවාස හා ළමාරක්ෂක සේවා දෙපාර්තමේන්තුවේ කොමසාරිස් උපාලි රාජපක්ෂ මහතා එහි රාත්‍රියේ මත්පැන් සාදයක් නොපැවැත්වුණු බවද අප කළ විමසීමකදී පැවසුවේ උකුස්සා සතුව ඊට අදාළ රූප රාමුද පවතින පසුබිමකයි. නෑ එහෙම එකක් සිද්ධ වෙලා නෑ වගකීමෙන් කියනවා. උකුස්සා මෙම අනාවරණය සිදුකර පැය 24ක් යෑමට මත්තෙන් උතුරුමැද පළාත් ආණ්ඩුකාර මහිපාල හේරත් සහ විශේෂ රාජ්‍ය මාත්‍ය පියල් නිශාන්තයන මහත්වරුන් නිලධාරීන්ද සමගින් අවන්ති දේවී ළමා නිවාසය වෙත පැමිණියේ ජනාධිපතිවරයාගේ උපදෙස් අනුවයි. මෙහිදී උතුරුමැද පළාත් පරිවාස හා ළමාරක්ෂක දෙපාර්තමේන්තුවේ කොමසාරිස්වරයා විසින් අදාළ මත්පැන් සාදය පැවැත් වූ බවට තමන් දැනුවත්ව සිටි බව නිලධාරීන් හමුවේ පිළිගත්තා. රාජ්‍ය වාහනයක් තිනේ වාහනයක දෙපාර්තමේන්තු කෙනෙක් ඒ විදිහට ඇවිල්ලා කොහොමද ওই වගේ තැනක ඉන්නේ රාත්‍රී කාලෙක? ඉතින් මේ ඉන්නේ හැම දවසෙම මගෙන් දරුවෝ ඉල්ලන දෙයක් තමයි සර් පොත්තු ඕන කියලා. පොත්තු හදලා තමයි සර් දරුවන්ට ඒ වෙලාවේදී අපි කන්න දුන්නේ. ඉතින් මම අමාත්‍යාංශ ලේකම්තුමාත් ඒ වෙලාවට සම්බන්ධ කරගත්තා. ඉඩම් කොමසාරිස්තුමා ඒ වෙලාවේ ආවා. අපේ රියදුරු මහත්තයෙක් තමයි මාධ්‍යවේදියෙක් ඇතුළට එක්කන් ආවා කියලා කියනවා. ඔව්. එතකොට ඒ ඉනකොට ඒගොල්ලෝ බෝතල් අරගෙන ආවා කියලා කියනවා. ඒ ඇවිල්ලා ඒගොල්ලෝ අර එහා පැත්ත කෙළවරට වෙන්න බීමත්ව ඉඳලා තියෙනවා. නෑ හරි එතකොට දැන් මාධ්‍යවේදී එක්කෙනෙක් කොහොම එනවනම් වෙනින් ආය කී දෙනෙක් ඇවිල්ලා මේකේ ওই විදිහට කරනවා. සර් ඒක වැරදි. එතකොට ඔබතුමාත් හිටියද? මම හිටියා සර්. ලේකම් සර් හිටියා. අපිට අඬාගෙන බලන්න මොන තරම් වැරදිද කියලා එහෙම තත්ත්වයක් නෑ. හැබැයි මතක තියාගන්න ඇත්ත කියන්නේ නැත්තම් වෙන්නේ මේක ප්‍රතිපාදිතී උපකරණ පුළුවන් වෙන විදිහට තමයි මේ දෙරණ මාධ්‍ය මේක සම්පූර්ණයෙන්ම මේ කටයුත්තට මැදිහත් වෙලා තියෙන්නේ. ඒක කවදාවත් ඒගොල්ලෝ මේ වගේ දෙයකට කවුරුත් අමාරුවේ දාන්න මැදිහත් වෙන්නේ නැහැ. මේ කොමසාරිස්තුමා ඇත්තටම ආවත් පස්සේ බොහෝම අපේ දරුවෝ ගන්න ඔබතුමා කියන්නේ ගොල්ලෝ කූමියක් කරා අපි එහෙම නැත්තම් මේ දරුවෝ අදටත් ගනින්නයි. ඔව්. කාන්තා නිලධාරිනියෙකුත් නැතුව මේ රාත්‍රියේ මෙහිම මේ කරනවා. බෝතල් පාටි යනවා. එතකොට ඒක හරි කියන සමාජයට දැන් ඔය දවසේ මට එන්න දුන්නා. එහෙනම් බලනකොට දැන් ඕගොල්ලොන්ට වරදයි මේ. ඕගොල්ලෝ තාම නිදහසට කතා කරනවා නම් මේ හරියට උත්තම බල. ඒ නිසා අපිට අනිවාර්යයෙන්ම මේකේ තරහා තිරම නොවලා ආය නැවත කිසිම ළමා නිවාස කාන්තා නිවාසයක එහෙම දෙයක් සිද්ධ නොවෙන්න වගකීම අපි ගන්න ඕනේ මේ සිද්ධියත්. ඒක මේ අපිට ගැලවෙන්න බෑ මේකේ. හිතන්නකො මේ පොඩි සෙල්ලමක් කියලා. ඒ නිසා අනිවාර්යයෙන්ම මේකට සම්බන්ධ වෙච්ච සියලු දෙනාටම නීතියට ක්‍රියාත්මක කරන්න කියලා. එච්චරයි. මම ජනාධිපති උපදේශ පරිදි මම අද තමයි මේක දැක්කා. මේ ජනාධිපතිතුමා කතා කරපුවානේ මටත් ආවා. පසුව විශේෂ රාජ්‍ය මාත්‍ය පියල් නිශාන්ත මහතා විසින් ළමාරක්ෂක අධිකාරියට සහ ජාතික කාන්තා කමිටුවට උපදෙස් ලබා දුන්නේ කඩිනමින් මේ පිළිබඳව පරීක්ෂණ වාර්තාවක් ලබා දෙන ලෙසයි. එමෙන්ම උතුරු මැද පළාත් ආණ්ඩුකරවරයා විසින්ද මේ පිළිබඳව සොයා බැලීමට තවත් කමිටුවක් පත් කළ අතර වහාම ක්‍රියාත්මක වන පරිදි මෙහි නිලධාරීන්ට ස්ථානමාරුවක් ලබා දෙන ලෙසද සඳහන් කළා. මේ අතර උතුරු මැද පළාත් පරිවාස හා ළමාරක්ෂක සේවා දෙපාර්තමේන්තුවේ කොමසාරිස්වරයා යටතේ සිටින පරිවාස නිලධාරියෙකුගේ කූට ක්‍රියාවක් පිළිබඳවද උකුස්සාට තොරතුරු වාර්තා වුණා. මේ අදාළ පරිවාස නිලධාරියා නීතිරීති අමුවේ උල්ලංඝනය කරමින් ළමයෙකු වෙනත් පාර්ශවයකට ලබා දීමට උපදෙස් ලබා දෙන අයුරුයි. මගේ යාළුවෙක් අවස්ට්‍රේලියාවේ දැන් කිට්ටුම හිතවත් එයාලට බබාලාන. අපිට බැරිද දැන් ළමයි නිවාසෙට ගේනවනේ. එතකොට එතනින් දැන් නිවාසෙට බාර ගන්න නැතුව අපිට බැරිද එතනින් ළමයි මේවා කරගන්න. මම වාර උදව් කරන්න. ඒක මහරපො දෙයක් නෙමෙයි. ඒක වෙන කලින් එන්න පුළුවන්. ගිසත් ඉක්වනවා ඊටතනම් දුන්නා මුස්ලිම් ජෝඩුවකට පව. එයාලා පිටිච්ච කම් ගන්න කැමති. එහෙම තමයි එයාලා බලාව. එතකොට ළමයි මම මේ වල දෙන්න. ඔව් එතකොට ළමයා එහාට බාර දුන්නා. නෑ නෑ බාර දෙන්න පෙර මම වැඩේ කරන්න. ඔයාගේ ඉල්ලීම මට දැනෙනවා. ඒක අනුව මම ඔයාලට පැහැදිලි උදව් කරන්න. මට අපි සතියක් දෙන්න. කොමසාරිස් සපෝට් එකක් දෙයිද අපිට? අනේවානේ. ඒක මම අරගෙන කරන්න. ඔයාලා දින ළමෙක් කන මෙහෙන් ගන්න ගෙනලා ශනික සෙට්ලා ඉන්න. මට සොයා දීම් පිළිවෙල ගැටලුවක් නැහැ. මට ඔය සතියෙන් දෙකෙන් වයි කතා කරන්න. ඔව්. ඒ අම්මට අපි ගන්නවා කියලාද කියන්න ඕන අවස්ට්‍රේලියාව කෙනෙක් ගන්නවා. නෑ නෑ මුකුත් කියන්න ඕනේ නෑ. ඔය ගැන අපි ගන්නෑ. දැන් එතකොට අපි හරි ඇඩ්‍රස් දෙන්න නැතුව බොරු ඇඩ්‍රස් දෙන්න කමක් නැහැ නේ. බලන්න ප්‍රශ්න නැහැ.
අනුරාධපුර නගරයේ පිහිටුවා ඇති උතුරු මැද පළාත් පරිවාස හා ළම ආරක්ෂක සේවා දෙපාර්තමේන්තුව යටතේ පාලනය වන අවන්ති දේවී කාන්තාලමා නිවාසයේ දැරියන්ට සිදුවන අඩත්තීටම් පිළිබඳව හෙට රාත්‍රී 6:55ට රට හමුවේ අනාවරණ කිරීමට අද දෙරණ උකුස්සා සූදානම්. ජනලයිනේ නිදියන් ඉන්න ඒ කට්ටියට අල්ලලක් තියනවා. එක දවසක් ඇතුළටම ආවා කිව්වම එහෙම කට්ටිය එනවා කියලා යාළ කිසිම දෙයක් කරේ නැහැ. අඩුම ගානේ අපිට ජනල ටිකවත් හදලා දුන්නේ නැහැ. රාජ්‍ය අමාත්‍ය දයාසිරි ජයසේකර මහතාගේ පෞද්ගලික ලේකම්වරයාටත් කොවිඩ් වෛරසය ආසාදනය වී ඇතැයි තහවුරු වී තිබෙනවා. මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් සඳහන් කළේ අමාත්‍යවරයාගේ පළමු පෙළ ආශ්‍රිතයන් 118 දෙනෙකු නිරෝධායනය සඳහා යොමු කර ඇති බවයි. අදත් කොවිඩ් ආසාදිතයන් 535 දෙනෙකු අලුතින් හඳුනාගත් බව යුද හමුදාපති ජෙනරල් ශවේන්ද්‍ර සිල්වා මහතා සඳහන් කළා. COVID-19 වෛරසය ආසාදිත බවට තහවුරු වූ රාජ්‍ය අමාත්‍ය දයාසිරි ජයසේකර මහතාගේ පෞද්ගලික ලේකම්වරයාටත් වෛරසය වැළඳී ඇතැයි හඳුනාගෙන තිබෙනවා. රාජ්‍ය අමාත්‍යවරයා කොවිඩ් ආසාදිතව හික්කඩුව ප්‍රදේශයේ නිරෝධායන මධ්‍යස්ථානයක ප්‍රතිකාර ලබන අතර ඉක්ුත් දින කිහිපයේ ඔහුගේ ආශ්‍රිතයන් හඳුනා ගැනීම සඳහා සෞඛ්‍ය අංශ කටයුතු කරමින් සිටිනවා. මේ දයාසිරි ජයසේකර අමාත්‍යවරයා 1 2 3 4 කියන දිනවල සහ 5 වෙනිදා කියන දිනවල එතුමාගේ මුල් නිවස පඬුවස්නුවර ප්‍රදේශයේ ආශ්‍රිතව තමයි වාසය කරලා තියෙන්නේ. ඒ වගේම දෙවනිදා දිනේදී එතුමාට සුබ පතන් දාපු විශාල සංඛ්‍යාවක් ඉඳලා තියෙනවා. ඒ වගේම විහාරස්ථාන 7කට ආසන්නතාවක ස්වාමින් වහන්සේලා මේ නිවසට පැමිණලා තියෙනවා. මේයින් ආශ්‍රිතව පළවෙනි පෙළ ආශ්‍රිතව 100කට ආසන්න සංඛ්‍යාවක් මේ විදිහට නිරෝධායනය කරලා තියෙනවා. මෙයට විහාරස්ථාන 7ක්ද ඇතුළත් වෙනවා. ඒ වගේම එතුමාගේ ස්ථීර වාසස්ථානයේ කොළඹ 7 ප්‍රදේශයේ තමයි නිවස තියෙන්නේ. මේ නිවසේ අපි නිවසේ නිවසියන් 8 දෙනෙකු නිරෝධායනය කරලා තියෙනවා. ඒ වගේම එතුමන් පසුගිය දිනවල ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මූලස්ථානයේ පැවති පිරිත් පින්කමකට සහභාගී වෙලා තියෙනවා. මෙහි පළමු පෙළ ආශ්‍රිතව විදිහට අපි 10 දෙනෙක් නිරෝධායනය කරලා තියෙනවා. ඒ වගේම අපිට අද දිනේදී වාර්තා වුණා එතුමන්ගේ පෞද්ගලික ලේකම්වරයාත් COVID-19 ආසාදිතව බවට වාර්තා වෙලා. ඒ වගේම මේ ලේකම්වරයා සමග දයාසිරි ජයසේකර ගරු ඇමතිතුමාගේ ආසිතින් සොයා ගැනීම සඳහා කටයුතු කරපු මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් දෙදෙනෙකුත් මේ වෙද්දී නිරෝධායනයට ලක් කරලා තියෙනවා. ඉදිරියේදී ඔවුන්ගේ PCR පරීක්ෂණ සඳහා අවශ්‍ය කටයුතු සූදානම් කරමින් ඉන්නවා. බණ්ඩාරගම කොළමැදිරිය වසම බහර ග්‍රාම නිලධාරණයට කොවිඩ් ආසාදිත බව තහවුරු වී තිබෙනවා. බණ්ඩාරගම සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලය විසින් අටුලගම ප්‍රදේශයේ ශනික ප්‍රතිදේශජනක පරීක්ෂණ 200ක් ඊයේ සිදු කළ අවස්ථාවේ මෙම ග්‍රාම නිලධාරණය ආසාදිත බව හඳුනාගෙනුණා. ඇය බණ්ඩාරගම ප්‍රදේශීය ලේකම්වරිය සමග එකම රථයේ ගමන් කර තිබීම හේතුවෙන් ප්‍රදේශීය ලේකම්වරිය අතුරු පිරිසක්ද නිරෝධායනය සඳහා යොමු කෙරුණා. ගම්පහ මෝරුපොළ ප්‍රදේශයේ ලේදන් දීමේ කඳවුරකට සහභාගී වූ තිදෙනෙකුට කොවිඩ් වෛරසය වැළඳී ඇතැයි හඳුනාගත් බව ඉන්දිගොල්ල මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයා සඳහන් කළා. පසුගිය ජනවාරි 3 වෙනිදා පැවති එම ලේදන් දීමේ වැඩසටහන සංවිධානය කළ ප්‍රදේශීය තරුණ කැල සවස සාදයක්ද පවත්වා තිබෙනවා. මේ හේතුවෙන් එම සාදයට එක් වූ තරුණයන් 19 දෙනෙකු ඇතුළු ඔවුන්ගේ ආශ්‍රිතයන් 108 දෙනෙකු පමණ ස්වයං නිරෝධායනය සඳහා යොමු කිරීමට පියවර ගැනුණා. වවුනියාව නගරයෙන් කොවිඩ් ආසාදිතයන් 55 දෙනෙකු ඊයේ හඳුනා ගැනීමත් සමග වවුනියාව ජුම්මා මුස්ලිම් පල්ලිය සහ වවුනියාව පසාර් වීදිය ධර්මලිංගම් මාවත සහ මාකට් පෙදෙස තාවකාලිකව වසා දැමීමට පියවර ගෙන තිබෙනවා. ඊයේ හඳුනාගත් ආසාදිතයන් අතරින් බහුතරයක් මෙම ප්‍රදේශවල පිහිටි වෙළඳසැල්වල සේවය කළ අයයි. ආසාදිතයන් වවුනියාව පට්ටානිච්චූර් නෙළුක්කුලම නෙඩුන්කේනි තිරුණාවට්කුලම සහ වෙල්ලුකුලම යන ප්‍රදේශ රසක සංචලනය කර තිබීම හේතුවෙන් ආශ්‍රිතයන් සොයා ගැනීම අසීරු වී තිබෙනවා. දැනට හුදකලා කර ඇති මඩකලපුව කාත්තන්කුඩිය ප්‍රදේශයේ අනවශ්‍ය ලෙස මාර්ගවල සැරසරමින් සිටි 202 දෙනෙකු ශනික ප්‍රතිදේශජනක පරීක්ෂණයට යොමු කර තිබූ අතර ඉන් 6 දෙනෙකු කොවිඩ් ආසාදිතයන් ලෙස හඳුනාගෙන තිබෙනවා. ඒ අතරින් 5 දෙනෙකුම එකම පවුලේ සමාජිකයින්. බලංගොඩ නගර සභා බල ප්‍රදේශයේ පිහිටි මුස්ලිම් පල්ලි 5ක් තාවකාලිකව වසා දැමීමට පියවර ගැනුණා. එම ප්‍රදේශයේ කුඩා දරුවෙකුට සහ කාන්තාවකට වෛරසය ආසාදනය වී තිබූ අතර ඔවුන්ට වෛරසය වැළඳුණු ආකාරයෙන් නිශ්චිතව තහවුරු කර ගැනීමට නොහැකි වී තිබෙනවා. අහඹු PCR පරීක්ෂණ මගින් ආසාදිතයන් 26 දෙනෙකු වාර්තා වූ ගෙරිඋල්ල පොලිස් බල ප්‍රදේශයේ මුම්මාන සහ වැත්තෑව ග්‍රාම නිලධාරී වසම් දෙකත් පූජාපිටිය පොලිස් වසමේ කොස්කොඩ ප්‍රදේශයේ තොරගත් ප්‍රදේශ කිහිපයකුත් අද දහවල් සිට හුදකලා ප්‍රදේශයක් ලෙස නම් කරන බව කොවිඩ් පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය නිවේදනය කළා. COVID-19 ආසාදිත මරණ 4ක් අද පස්වරුවේ වාර්තා වීමත් සමග මෙරටින් වාර්තා වන සමස්ත මරණ සංඛ්‍යාව 229ක් දක්වා ඉහළ ගියා. ගල්කිස්ස ප්‍රදේශයේ පදිංචි 74 හැවිරිදි කාන්තාවක් අද පස්වරුවේ මිය ගොස් සිටි අතර ඇගේ මරණයට හේතු වී ඇත්තේ කොවිඩ් නියුමෝනියාව සහ උග්‍ර ඇදුම රෝගී තත්ත්වයයි. කාත්තන්කුඩිය ප්‍රදේශයේ පදිංචි 64 හැවිරිදි පුද්ගලයෙක් හොම්මගම මූලික රෝහලේ ප්‍රතිකාර ලැබමින් සිටියේදී අද මිය ගොස් තිබෙනවා. කොවිඩ් නියුමෝනියා තත්ත්වය ඔහුගේ මරණයට හේතු වී තිබුණා.
මේ අතර වැල්ලම්පිටිය ප්‍රදේශයේ පදිංචි 76 හැවිරිදි අයෙක් හෝමාගම මූලික රෝහලදී මේ ගොස් තිබුණේ කොවිඩ් නියුමෝනියාව සමග ඇති වූ ලේ විෂවීම හේතුවෙන්. ඕපනායක ප්‍රදේශයේ පදිංචි 58 හැවිරිදි පුද්ගලයෙක් හෝමාගම මූලික රෝහලේ ප්‍රතිකාර ගනිමින් සිටීදී මේ ගොස් තිබෙනවා. සෞඛ්‍ය අංශ පවසන්නේ කොවිඩ් නියුමෝනියා තත්ත්වය ඔහුගේ මරණයට හේතු වේ ඇති බවයි. කොවිඩ් මෘතදේහ සම්බන්ධයෙන් ජාතිවාදී අදහස් දරන පුද්ගලයන් වහාම අත්අඩංගුවට ගන්නා මෙන් පාර්ශව රැසක් අද ආණ්ඩුවෙන් ඉල්ලා සිටියා. මේ අතර විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා අද මහනුවරදී සඳහන් කළේ විශේෂඥ මතය අනුව රජය මේ සම්බන්ධයෙන් නිසි යෝජනාවක් ක්‍රියාත්මක කළ යුතු බවයි. විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා අද මල්වතු හා අස්කිරි මහනාහිමිවරුන් බැහැදක ආශිර්වාද ලබා ගත්තා. රජයෙන් ඉල්ලීමක් කරන වහාම යුක්‍රේනයෙන් මේ සංචාරකයෝ ගෙන්නන එක නතර කරන්නයි කියලා. ආදාන භූමි දාන ප්‍රශ්නේ තව තවත් දිගින් දිගටම ඇදී යනවා. අපි පැහැදිලිවම කියන්නේ විශේෂඥයින්ගේ කමිටුවක් අපක්ෂපාතී කමිටුවක් පත් කරලා ඒ අපක්ෂපාතී විශේෂඥ කමිටුව ලබා දෙන ඒ සමබර යෝජනා ක්‍රියාත්මක කරන්නයි කියන්නේ. මේ අතර පසුගියදා ජාතික සමගි පෙරමුණේ නායක අසත් සාලි මහතා සිදු කළ ප්‍රකාශයට විරෝධය පළ කරමින් කළුතර නගරයේදී අද නිහඬ විරෝධතාවයක් පැවැත්වුණා. ඔහු අත්අඩංගුවට අරගෙන මේ රටේ නීතිය අනුව දඬුවම් කරන්න කියන ඉල්ලීම තමයි අපි කරන්නේ. ඒ අනාගතයේ මුස්ලිම් කැරැල්ලක් ඇතොනොත් ඒ කැරැල්ල සම්බන්ධයෙන් මූලිකව අසත් සාලි බාර ගන්න ඕන. ඒ නිසා පොලිස් ප්‍රතුමාටත් වගකීම තමයි අපි කියන්නේ වහාම අසත් සාලි කල් නෑර අත්අඩංගුවට අරගෙන ඔහුට එරේ වහාම නීති ක්‍රියාත්මක කරන්න. මේ අතර අදත් කොවිඩ් මල සිරුරු ආදාහනය කරන්නේද බොහොමදානය කරන්නේද යන සම්බන්ධයෙන් මහා සංඝරත්නය මෙලෙස අදහස් පළ කළා. අසාධාරණ ප්‍රශ්න පිළිබඳව ඔබතුමාලාට වත්කම තිබුණාට දේවබල තිබුණාට හයිය තිබුණාට අපි ඒවට යටත් වෙන්නේ නැහැ කියන එක අපි පැහැදිලිව කියනවා. අපට සලකනකොට අපි සලකනවා අපට හරහට හිටියොත් අපිත් හරහට ඉන්නවා කියන එක නම් ඕනෑම ජගතෙකුට මම නිර්භයවම කියන්න කැමතියි. ඊයේ දවසේ පොලිස්පතිවරයාට මේ පැමිණිල්ල ඉදිරිපත් කරන්නට යෙදුනා. විශේෂයෙන් මේ සම්බන්ධයෙන් අසත් සාලි කියන හිටපු ආණ්ඩුකාරවරයා අත්අඩංගුවට අරගෙන ප්‍රශ්න කරන්නට කියලා. මොකද මොහු සහරාන්ලගේ කණ්ඩායමට සහාය දුන් බව සාක්ෂි වලින් පැහැදිලි වෙලා තියෙනවා. මාවනල්ලේ බුදු පිළිම කඩපු අවස්ථාවේදී ඒ බුදු පිළිම කඩපු අය නිදහස් කරගන්න අදාළ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිවරයාට බලපෑම් කරලා තිබුණා. ගැසට් එකක් ගහලා තිනවා නම් රටේ ජනතාව සමස්ත ජනතාව මේ රටේ බලය දීලා ආණ්ඩුවක් පත් කරලා තිනවා නම් ඒ ආණ්ඩුවට කොන්දෑතුව නායකත්වය ඇතුව කටයුතු කරන්න ඕනේ. අසත් සාලිලා වගේ බදුරුදීන්ලා වගේ තමන් අන්තවාදයේ සඳහා මේ මුස්ලිම් ජනතාව පොළඹවාගෙන දක්කගෙන යන මුස්ලිම් නායකයින්ට අවශ්‍ය වෙලා තියෙනවා මාතෘකාවක්. මේ වගේ අන්තවාදයට ජන මනස යොමු කරන පුද්ගලයන් අත්අඩංගුවට ගන්නේ නැත්තේ ඇයි කියන එක අපිට ප්‍රශ්නය. පොළොවට දැම්මට පස්සේ පණුවන්ට එහෙමත් නැත්නම් මීයන්ට ඒ මීයන් අනුභව කරන වෙනස් සතුන්ට ක්‍රමානුකූලව මේක ව්‍යාප්ත වෙන්නට හැකියාව තියෙනවායි කියන එක පිළිබඳව සැක තියෙනවා. පාස්කු ප්‍රහාරයට සම්බන්ධ ත්‍රස්ත කණ්ඩායමට ආධාර අනුබල දීමේ චෝදනාවට එරෙහිව ශ්‍රී ලංකිකයන් 3 දෙනෙකුට ඇමරිකානු ලොස් ඇන්ජලිස් ෆෙඩරල් අධිකරණයෙන් අධිචෝදනා ගොනු කර තිබෙනවා. අමරිකානු අධිකරණ දෙපාර්තමේන්තුව නිවේදනයක් නිකුත් කරමින් පෙන්වා දෙන්නේ අදාළ සැකකරුවන් තිදෙනා ISIS සංවිධානයට සම්බන්ධ වී ඇති බවයි. 2019 වර්ෂයේ අප්‍රේල් 21 වන දින එල්ල වූ පාස්කු බෝම්බ ප්‍රහාරයෙන් අමරිකානු ජාතිකයන් 5 දෙනෙකු ඇතුළු පුද්ගලයන් 268 දෙනෙකු මිය ගිය අතර ISIS සංවිධානය විසින් මෙම ප්‍රහාරය සිදු කර ඇති බවට තොරතුරු අනාවරණ වී ඇතැයි අමරිකානු අධිකරණ දෙපාර්තමේන්තුව නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කරනවා. ඒ අනුව මෙම ප්‍රහාරයට සම්බන්ධ ත්‍රස්ත කණ්ඩායමට ආධාර අනුබල දීමේ චෝදනාවට ශ්‍රී ලාංකිකයන් 3 දෙනෙකුට එරෙහිව ඇමරිකාවේ ලොස් ඇන්ජලිස් ෆෙඩරල් අධිකරණය හමුවේ අධිචෝදනා ගොනු කර ඇති බව එම නිවේදනයේ සඳහන්. මෙලෙස අධිචෝදනා යොමු කර ඇත්තේ මේ වන විට අත්අඩංගුවේ පසුවන මොහමඩ් නෞෆ, මොහමඩ් අන්වර් මොහමඩ් රිස්කාන් සහ අහමඩ් මිල්හාන්, හයිදු මොහමඩ් යන දෙදෙනාට එරෙහිවයි. මොහමඩ් නෞෆ නැවැත්තා සහරන් හෂීම් ප්‍රමුඛව පිහිටුවාගත් ජාතික තෞහීද් ජමාත් සංවිධානයේ න්‍යායාචාර්යවරයා ලෙසයි සැලකෙන්නේ. එම සංවිධානයේ ප්‍රචාරක කටයුතු සිදු කිරීම, ඒට සමාජිකයින් බදවා ගැනීම සහ ඔවුන්ට පුහුණුව ලබා දීම සම්බන්ධයෙන් ඔහුට චෝදනා ලැබී තිබෙනවා. මොහමඩ් අන්වර් මොහමඩ් රිස්කාන් චෝදනාවට ලක් වෙත්තේ පාස්කු ප්‍රහාරයට සම්බන්ධ පුපුරණ ද්‍රව්‍ය නිෂ්පාදනය කිරීම සහ ප්‍රවාහනය කිරීම සම්බන්ධයෙන්. ඔහු මෙම ත්‍රස්ත කණ්ඩායමේ නායකයා වූ සහරන් හෂීම්ගේ සමීපතුමයා ලෙස කටයුතු කර ඇති බවද හඳුනාගෙන තිබෙනවා. මේ අතර ආයුධ පැහැර ගැනීමේ අරමුණින් පොලිස් නිලධාරියෙකු ඝාතනය කිරීම, රජයේ ඔත්තුකරුවෙකුට වෙඩි තැබීම සහ පාස්කු ප්‍රහාරය එල්ල කිරීමට සැලසුම් කිරීම සම්බන්ධයෙන් දෙවැන්නා වන අහමඩ් මිල්හාන් හයිදු මොහමඩ් චෝදනාවට ලක්ව සිටිනවා. පාස්කු ප්‍රහාරය සිදු කළ අවස්ථාව වන විට ඔහු මෙරටින් පලා ගොස් සිටියද ජාත්‍යන්තර රතු නිවේදන නිකුත් කිරීමෙන් අනතුරුව 2019 ජූනි 14 වනදා සෞදි අරාබිය සංගම සිටියේදී ඔහු අත්අඩංගුවට ගෙන මෙරටට ගෙන්වා තිබෙනවා.
ඒ අනුව මෙම පුද්ගලයන් තිදෙනාම ත්‍රස්තවාදී වැළැක්වීමේ පරිත්‍යාගයේ රඳුම් නියෝග මත අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව පහරේ මේ වන විට පසු වෙනවා. මේ අතර අදාළ සැකකරුවන්ට එරෙහිව නීතිය ක්‍රියාත්මක කිරීම සඳහා අමරිකාවේ සහාය මෙරටට ලබා දෙන බවත් ප්‍රහාරයේ නගදීරපත් වූ පුද්ගලයන්ට යුක්තියට කිරීම සඳහා රජය ගෙන යන වැඩපිළිවෙල අගය කොට සලකන බවත් ශ්‍රී ලංකාවේ අමරිකානු තානාපති කාර්යාලය මේ පිළිබඳව අද නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කළා. ඉන්දුනීසියාවේ මගී ප්‍රවාහන ගුවන් යානයක් ගුවන්ගත වී මිනිත්තු 4කින් රේඩාර් පතෙන් අතුරුදන්ව තිබෙනවා. විදෙස් වාර්තා පවසන්නේ අනතුරට ලක්වන අවස්ථාවේදී එහි මගීන් 50 දෙනෙකු පමණ ගමන් කර ඇති බවයි. මෙලෙස අතුරුදන් වී ඇත්තේ බෝයින් 737 වර්ගයේ ඉන්දුනීසියානු වාණිජ ගුවන් යානයක්. යානයේ රේඩාර් පතෙන් අතුරුදන් වැත්තේ ඒ ජකාර්තා ජාත්‍යන්තර ගුවන්තොටුපළේ සිට ගුවන්ගත වී මිනිත්තු 5ක් ඉක්මවා යාමටත් පෙරයි. අනතුරට පත්වන අවස්ථාවේදී යානය ජකාර්තා සිට බෝනියෝ දූපත් බලා පියාසර කරමින් පැවතියා. යානය සාගරයට කඩා වැටී ඇති බවට බලධාරීන් විශ්වාසය පළ කරනවා. එහි කොටස් සහ විවිධටපත් වූ පිරිස සොයා මෙහෙයුම් ක්‍රියාත්මකයි. එත් සමගින් ප්‍රවෘත්ති විකාශය නිමවට පත්වනවා. සුබ රාත්‍රියක්.